හරියටම යූස් කරමු. යූස් කරලා හරිම රිසල්ට් එකක් ගමු ළමයි. අපි කොලජන් එකක් යූස් කරන්නෙම හොඳම රිසල්ට් එකක් බලාගෙන තමයි ළමයි. හෙයා එකේ ප්‍රශ්න, නේල්ස් වල ප්‍රශ්න, ස්කින් එකේ ප්‍රශ්න, මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙන ළමයි තමයි මේ කොලජන් එක ගන්න. කොලජන් එකකින් බලාපොරොත්තු වෙන්නෙම මෙන්න මේ වගේ රිසල්ට් එකක් නේ ළමයි. වයසට වඩා වයසක පෙනුමක් පේනවා ළමයි. මෙන්න මේ කොලජන් එක මාර හොඳයි. ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න තියෙන අයට. කොණ්ඩේ ලස්සන නිරෝගීව තියාගන්න. ඒ වගේ තමයි අපි කලර් එක ලස්සන කරගන්න. එතකොට පිම්පල්ස් එන එක නවත්ත ගන්න. පිම්පල් මාක්ස් ඇවිල්ලා තියෙනවා නම් අන්න ඒවා අඩු කරගන්න. මෙන්න මේ කොලජන් එක ළමයි මට කියන්න තේරෙන්නේ නෑ. ඒ වගේ ගොඩක් ප්‍රශ්න වලට විසඳුම් දෙනවා. අනික ටැබ්ලට් 20යි තියෙන. ඒ 20 ඇතුළත ඔයාලට මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් අන්න ඒවට හොඳ විසඳුමක් ගන්න පුළුවන් කොලජන් එක. නිතරම පිම්පල්ස් එනවා නම් ඒ නිසා වද වෙනවා නම් ළමයි මෙන්න මේක පාවිච්චි කරලා බලන්න. පිම්පල්ස් එන එක පවා නවත්තන්න මෙන්න මේ කොලජන් එකට පුළුවන්. ගැහැණු පිරිමි කියලා කිසිම භේදයක් නෑ. දෙපාර්ශ්වයටම පාවිච්චි කරන්න පුළුවන් හොඳ කොලජන් එකක් තමයි. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ළමයි හොඳ රිසල්ට් එකක් ගන්න නම් ඩේලි යූස් කරන්නම ඕන, අමතක කරන්න එපා ඒක. ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම ගන්න ළමයි. මේ රිසල්ට් කිසිම දෙයක් නෑ. ඔයාලා ෆේක් එකට අහු වුණොත් කාගෙන් ගත්තත් හොඳට බලලා ඔරිජිනල්ම එක ගන්න. මෙන්න මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් ළමයි ඔන්න ඔයාලට අපෙන් ගන්න පුළුවන් ඔරිජිනල්ම කූල් විටා කොලජන් එක. කරන්න තියෙන්නේ WhatsApp message එකක් දාන එක විතරමයි..